හලෝ යාළුවනේ, ඔයාලට කොහොමද? ඉතින් අද ගෙනත් තියෙන්නේ මං ඊමනි හොයන්න පුළුවන් ඇප් එකක් ගැන. ඉතින් අපි ඇප් එක ගැන වැඩි කතා නැතුව ගිහිල්ලා බලමු. එහෙනම් ඉතින් යාළුවනේ අද අපි වීඩියෝ එකට යමු. හරි ඉතින් යාළුවනේ ඔයාලා මේ ඇප් එක තමයි ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. හරි ඉතින් යාළුවනේ මං හිතනවා ඔයාලා දැන් ඩවුන්ලෝඩ් කරන් ඇති කියලා. ඉතින් යාළුවනේ දැන් එහෙනම් අපි ඕපන් දෙමු. හරි ඉතින් යාළුවනේ අද ටිකක් ලැග් එකක් යනවා. හරි ඉතින් යාළුවනේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලා මෙතන උඩින්ම තියෙන ඉරි තුන ඔබා ගන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලා මේ අපේ නිකන් අපේ මූණ වගේ තියෙන එක ඔබා ගන්න. යාළුවනේ මෙතනින් ඔයාලා මෙතනින් සෙලෙක්ට් කතරේ ඔබා ගන්න. මෙතන යට පර්සනල් කියන එක ඔබා ගන්න. ලොගින් කියන එක ඔබා ගන්න. මෙතන ඊට පස්සේ ඔයාලා මෙතන රෙජිස්ටර් කියන එක දෙන්න. යටම රෙජිස්ටර් කියන එක. හරි ඉතින් යාළුවනේ ඉස්සරහම ෆස්ට් නේම්, ඔයාලගේ නේම් එකක් දෙන්න. ඊට පස්සේ ඊමේල් එක, පාස්වර්ඩ් එක, ෆෝන් නම්බර් එක, ඊට පස්සේ කෝඩ් එක. ඔයාලා මේ කෝඩ් එක ඔතෙන්ට ඇඩ් කරගන්න. එතකොට හරි. හරි ඉතින් යාළුවනේ ඒ ටික ඇඩ් කරගෙන ඔයාලා එන්න. එහෙනම් ඉතින් මාත් ඒ ටික ඇඩ් කරගෙන එන්න. හරි ඉතින් යාළුවනේ ඒ ටික ඔයාලා පුරවගෙන ආවට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි වෙන්නන්නේ. ඔයාලට මෙතනින් කියන්නේ Gmail එකට කෝඩ් එකක් ඇවිල්ලා තියෙනවා. ඔයාලන් ඒ කෝඩ් එක මෙතෙන් ඇතුළත් කරන්න කියලා. ඉතින් යාළුවනේ අපි Gmail එකට යන්. හරි ඉතින් යාළුවනේ මේ වගේ කෝඩ් එකක් ඇවිල්ලා තියෙනවා ඔයාලට. ඔයාලන් ඒ කෝඩ් එක ඔයාලා මෙතනින් කොපි කරගන්න. හරි ඉතින් ඊට පස්සේ අතෙන්ට ගිහිල්ලා ඒක පේස්ට් කරගමු යාළුවනේ අපි. හරි ඉතින් යාළුවනේ මම මේ වගේ කෝඩ් එක ඇතුළත් කරගත්තා. දැන් ඉතින් ඔයාලා මෙතන වෙරිෆයි කියන එක දෙන්න. හරි ඉතින් යාළුවනේ අපි හරි ගියා. ඊට පස්සේ දැන් ඔයාලා මෙතනින් ලොගින් වෙන්න ඊමේල් එක පාස්වර්ඩ් එක ගහලා. එහෙනම් ඉතින් යාළුවනේ ඔයාලා ලොගින් වෙන්න. එහෙනම් ලොගින් වෙලා අපි යමු. හරි ඉතින් යාළුවනේ මම මෙහෙම ලොගින් වුණා. මේ ලොගින් වුණාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් ඉතින් ඔයාලට මෙතනින් ලේසියෙන් සල්ලි හොයන්න පුළුවන්. ඉතින් අපි බලමු සල්ලි හොයන්න පුළුවන් ක්‍රම ටික. හරි ඉතින් යාළුවනේ, ඔයාලට මං කියලා දෙනවා කිව්වනේ මේකේ සල්ලි හොයන විදිය ගැන. හරි ඉතින් යාළුවනේ මෙහෙමයි සල්ලි හොයන්න තියෙන්නේ. ඔයාලා මෙතන දැන් වීඩියෝ එකක් උඩ ටච් කරගන්න ඕනේ. හරිද යාළුවනේ? වීඩියෝ එකක් උඩ ටච් කරගෙන ඔයාලට මේක ලයික් එකක් දාලා දිනුවොත් අපිට පොයින්ට් එනවා. ලයික් එකක් එහෙම දාද්දි පොයින්ට් එනවා. ඊට පස්සේ අපිට ආයේ මෙතන ෂෙයා කරන්න පුළුවන්. ඊට පස්සේ ලයික් එකක් දාලා අපි ෂෙයා කරමුකෝ එකක්. හරිද? දැන් අපි ෂෙයා කරනවා. හරි දැන් මං මගේ මේකට ෂෙයා කරගන්නම්කෝ බං. හරි දැන් මගේ මේකට මං ෂෙයා කරගත්තා. හරි දැන් ඊට පස්සේ බැක් වෙලා බලන්න. බැක් වුණා. ඊට පස්සේ දැන් ඔයාලට පේනවා අපි ඒක ෂෙයා කරා. දැන් ආයේ එකට යන්. ඊට පස්සේ ආයෙත් ඒක ලයික් එකක් දාලා ලයික් එකක් දැම්ම ෂෙයා පාරක් දානවා. මේ මෙහෙම ඉන්ටර්ෆේස් එකක් එයි වෙලාවකට. ඒ එන්නේ ඒ එහෙම එනවා වෙලාවකට. ඉතින් එහෙමත් පුළුවන්. දැන් ආයෙත් මම මගේ එකටම ෂෙයා කරගන්නවා. හරි යාළුවනේ දැක්කද මම මගේ එකටම ෂෙයා කරගත්තා. හරි ඊට පස්සේ ඉතින් තව තියෙනවා, තව එව්වට යන් අපි. මං දැන් මේක විතර පෙන්වන්නේ වීඩියෝ එක වෙලා යන හින්දා. මේකට ලයික් එකක් දාලා අපි ෂෙයා පාරක් දානවා. ඉතින් මේ වගේ ඉන්ටර්ෆේස් එකක් වෙලාවකට එයි, ඔයාලා ඒක ගණන් ගන්න එපා. ටික වෙලාවක් යයි ඊට පස්සේ. හරි යාළුවනේ, අපි ඒක එනකන් ඉමු. හරි ඉතින් යාළුවනේ, තව මේකේ අපිට තියෙන චූටි දෙයක් කරන්න. එහෙම වුණත් ඔයාලා ලේසියෙන්ම පොයින්ට් ගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. ඒකත් මං කියලා දෙන්නම්. අන්තිම වෙනකන් වීඩියෝ එක බලන්න. එතකොට මං ඒ ක්‍රමෙත් කියලා දෙනවා. ඩිපොසිට් එකක් දාගන්න විදිය ගැනත් කියලා දෙන්නම් අර මං. අන්තිම වෙනකන් වීඩියෝ එක බලන්න. හරි යාළුවනේ, මං මගේ එකට ආයෙ ෂෙයා කරගන්නවා. හරි ඉතින් යාළුවනේ, මං මගේ එකට ආයෙ ෂෙයා කරගත්තා. හරි ඉතින් යාළුවනේ, දැන් ඔයාලගේ මේ මෙතන හෝම් එකට පස්සේ තියෙන ඒක දෙන්න. ඉතින් යාළුවනේ, මේව චුට්ටක් ඔයාලට පෙන්නයි. දැන් ඔයාලා මෙතන කරන්න කට් කරන්න ඕනේ. කට් කරලා ඔයාලා එතන මේක රීෆ්‍රෙෂ් කරලා ආයේ ඒ ඇප් එකට යන්න ඕනේ. ඒ ඇප් එකට ගියපුවාම ඔයාලට පෙන්නන්නකෝ. රීෆ්‍රෙෂ් කරලා ගියපුවාම අපිට ඒ සල්ලි ටික පෙන්නනවා. නැත්තම් ටික වෙලාවක් යනවා. ඒක හින්දා ඔයාලට එන්නේ නෑ කියලා හිතෙනවා නම් රීෆ්‍රෙෂ් කරලා බලන්න. එතකොට ඔයාලට පෙන්නයි සල්ලි. හරි ඉතින් යාළුවනේ, මේ වගේ පොයින්ට් 15ක් අපිට ඇවිල්ලා තියෙනවා. මං දැන් ඔය චුට්ට බලලා. ඉතින් යාළුවනේ, හරි ඉතින් යාළුවනේ ගණන් ගන්න එපා, චුට්ටක් බැටරි වැස්සා. හරි ඉතින් යාළුවනේ, දැන් කරන් තියෙන්නේ අපිට විඩ්‍රෝවල් එකක් ගන්න. දැන් විඩ්‍රෝවල් එක දාගන්න. එනකොට යාළුවනේ මෙතන පොයින්ට් 1000ක් කරගන්නකම් අපිට විඩ්‍රෝවල් එකක් ගන්න බෑ. මං ඉතින් යාළුවනේ විඩ්‍රෝවල් එකක් ගන්න විදිය වීඩියෝ එකක් දාන්නම්. යාළුවනේ, අද වීඩියෝ එක හොඳයි නම් කමෙන්ට් එකක් දාන් යන්න, ලයික් කරන්න, සබ් පාරක් දාන් යන්න. ඉතින් යාළුවනේ තව එකක් තියෙනවා, ඒකත් ඔයාලට පෙන්නන්නම් මං. මෙතන ඔයාලා ඉරි තුන ඔබලා මෙතන ඔයාලා මේ මෙතන තියෙනවා ලොකේට් කියලා. ආන් ඒක ඔබා ගන්න. ඒකේ මම තුන ගත්තා. ඔයාලට ගන්න පුළුවන් මෙතනින් තුනක්. හරි ඉතින් යාළුවනේ, අද වීඩියෝ එක හොඳයි නම් ලයික් එක, කමෙන්ට් එකක්, සබ් පාරක් එහෙම දාගෙන යන්. ඊළඟ වීඩියෝ එක ගේන්න ඔයාලා ඒ මට කරන ලොකු උදව්වක්. එහෙනම් ඉතින් යාළුවනේ අපි අදට ගිහිල්ලා එන්නම්. Good bye.